ආයුබෝවන් කියලා පිළිගන්නවා අඬබෙර.lk අපේ YouTube channel එකට. අද අපි ඔයාලට අරන් ආවේ අතේ තියෙන බජට් එකට ගන්න පුළුවන් සුපිරිම සුපිරි ඉඩම් ටිකක් ගැන. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. පළවෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ පර්චේස් එකක් 19.5 ලක්ෂක සම්පූර්ණ පර්චේස් 26.75ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය කඩවත නිഷ്කලංක පරිසරයක මෙම ඉඩම පිහිටලා තියෙන්නේ. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. දෙවනියට ගෙනාවේ බස්නාහිර පළාතේ කළුතර දිස්ත්‍රික්කයේ පර්චේස් එකක් 62,500ක් වන අක්කර 10ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය දර්ගා නගරය. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. තුන්වෙනියට ගෙනාවේ සබරගමු පළාතේ රත්නපුර දිස්ත්‍රික්කයේ පර්චේස් එකක් 85,000ක් වන සම්පූර්ණ පර්චේස් 110ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය ඇඹිලිපිටිය නිස්කලංක පරිසරයක තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. හතරවෙනියට ගෙනාවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පර්චේස් එකක් 250,000ක් වන සම්පූර්ණ පර්චේස් 15ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය කුරුණෑගල ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. පස්වෙනියට ගෙනාවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පර්චේස් එකක් 150,000ක් වන සම්පූර්ණ පර්චේස් 17ක අගනා ඉඩම් කැබැලි දෙකක් ගැන. ළඟම නගරය අලුත්මල්කඩුවාව ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. හයවෙනියට ගෙනාවේ මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කයේ පර්චේස් එකක් 550,000ක් වන සම්පූර්ණ පර්චේස් 15.42ක අගනා ඉඩමක් ගැන. ළඟම නගර අම්පිටිය හා තලාතුඔය ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. හත්වෙනියට ගෙනාවේ මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කයේ පර්චේස් එකක් 45,000ක් වන සම්පූර්ණ පර්චේස් 140ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය අංකුඹුර ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. අටවෙනියට ගෙනාවේ දකුණු පළාතේ මාතර දිස්ත්‍රික්කයේ පර්චේස් එකක් 450,000ක් වන සම්පූර්ණ පර්චේස් 57ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය වැලිගම ජල හා විදුලි පහසුකම් ඉඩමට ආසන්නව තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. නවවෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ පර්චේස් එකක් 160,000ක් වන සම්පූර්ණ පර්චේස් 14.4ක අගනා ඉඩමක් ගැන.. ළඟම නගරය නිට්ටඹුව. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. දහවෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ කළුතර දිස්ත්‍රික්කයේ සම්පූර්ණ මිල 1,60,50,000ක් වන පර්චස් 214ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය මතුගම. ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් නැවත අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන් අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්..